සුබ දවසක් පුංචි ඔයාලා හැමෝටම. මේ වෙද්දි මාත් එක්ක එකතු වෙලා නිර්මාණ ගොඩක් ඔයාලා කරලායි තියෙන්නේ. අද අපි අලුත් නිර්මාණයක් කරන්නයි යන්නේ. මම හිතනවා පුංචි ඔයාලා මේකට ගොඩක් කැමති වෙයි කියලා. අද අපි පුංචි ක්‍රීඩාවක් හදමු. එහෙනම් අපි පටන් ගමු. මුලින්ම start project button එක ක්ලික් කරන්න. සයිට් එක ඕපන් වෙනකොට how it works කියන බටන් එක ක්ලික් කරන්න. ඔය ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔය sprite lab එකට ඇතුල් වෙනවා. දැන් remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් rename බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන ප්‍රොජෙක්ට් එකේ නම වෙනස් කරලා project 17 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා ප්‍රොජෙක්ට් එක පටන් ගන්න ලෑස්ති.